මල්ලි කලබල වෙන්න එපා බං, තෙල් තියනවා වරෙන් ඉමිට වරෙන් පොලිම වරෙන් ගාලා දෙන ටක් ගාලා වරේ වරේ ඔය වරේ. අයියේ මේ ගොඩක් වෙලා යයිද අයියේ, මේ මට මේ හදිසි ගමනකට යන්න ඉන්නේ. ටක් ගාලා ගා ගන්න පුළුවන්ද? හරි මල්ලි බය වෙන්න එපා, තෙල් තියෙන ටක් ගාලා ගාලා දෙන පොලිම එන්න පොලිම එන්න. හරි හරි මං ඉන්නම් ඒ පොලිමේ. අයියේ මේ පැය දෙකක් ගියානේ තාම යන්නේ නෑනේ, හෙල්ලෙන්නවත් නෑනේ, මේ තෙල් තියෙනව නේද? හරි හරි මල්ලි වාන 50ක් වගේ නේ තියෙන්නේ, ටක් ගාලා ගාලා දෙනවා, තෙල් තියෙනවා බය වෙන්න ඇත්තරන් තියෙනවා. මොන මගුලක්ද කරන්න ඔය වාහනේ ගනින් බං තෙල් ගාලා. අයියේ මොකද්ද අයියේ දැන් පැය හතරක් වෙනවනේ, මං පැය හතරක් තිස්සේ පොලිමේ මේක හෙල්ලෙන්නවත් නෑනේ, මොකද්ද මේකේ තේරුම? මොන මගුලක්ද උඹට එකපාරක් කිව්වනේ තෙල් ගහලා දෙන්න බං, තෙල් තියෙන ඇත්තර. වදින්න නේද පොලිමේ ඉඳාන්කෝ බං. ටක් ගාලා යයි නේද? උඹට එකපාරක් කිව්වනේ. අම්මෝ අයියේ පැය හයක් තිස්සේ පොලිමේ හිටියානේ මේ දැන්වත් මට මේක ගහන්න ඕනේ. මේ මට ගහන්න. අයියා මගේ වෙහිකල් එක හිට්ටා. අනේ මට තෙල් ටිකක් ගහලා දෙනවද? බෑ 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 බෑ. මේ බෑ මම මල්ලි කෙල්ලෙන්නේ ගාලා දෙමු. අයියා මේ බෝතල් ටිකටත් ගහලා දෙන්න. මේ එකයිනේ ගහනවා කිව්වේ. මේ ජංක්ෂන් එකේ අනිත් වාහන ටිකත් හිට්ටා. ඔය ටිකත් ගහලා දෙන්න. බලන්නකෝ අයියේ මේ. පවුනේ කෙල්ලෙක්නේ ගහලා දෙමු. මේ මට ෆුල් ටැංක් ගහන්න අයියේ, තව කවුරු එන්න කලින්. මල්ලි මාර ප්‍රශ්නේනේ. මේ තෙල් ඉවරයි. තෙල් ඉවරයි. දැන් තෙල් තියනවා කිව්වේ. තෙල් තිබ්බා ඉවර වෙලා. හෙට ගහලා දෙන්නම්, හෙට එනවද? මෙච්චර වෙලා පොලිමේ ඉඳලා හෙට එන්න. තෝගේ ආච්චි හාල්.